හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා EasyBit YouTube channel එකට. අද අපි කතා කරන්නේ තාමත් ගොඩක් දෙනා පාවිච්චි කරන Windows 10 ස්පීඩ් කරගන්න කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ටාස්ක් මැනේජර් ටයිප් කරන්න. එතනින් මේ ක්ලික් කරන්න. එහෙම ටාස්ක් මැනේජර් ඕපන් කරන්න පුළුවන්. ටාස්ක් මැනේජර් ඕපන් කරගත්තට පස්සේ මෙතන උඩ ටැබ් සෙට් එකක් තියෙනවා. එතනින් ස්ටාර්ට් අප් වලට යන්න. ස්ටාර්ට් අප් ගියාම ඔයාලට පේනවා මෙතන තියෙන ඇප්ලිකේෂන් ලිස්ට් එක. මේ තමයි කම්පියුටර් ස්ටාර්ට් වෙද්දී OS එකත් එක්කම ස්ටාර්ට් වෙන ඇප්ලිකේෂන් සෙට් එක. ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එකට ක්ලික් කරලා නැත්නම් රයිට් ක්ලික් කරලා මෙතනින් ඩිසේබල් ක්ලික් කරන්න. නැත්නම් ඇප්ලිකේෂන් එකට ක්ලික් කරලා දැන් තියෙන ඩිසේබල් බටන් එක ක්ලික් කරන්න. ඔයාලට පේන මෙතන ඇප්ලිකේෂන් ගොඩක් තියෙනවා. ඔයාලට ඕන කරන්නේ නැති හැම ඇප්ලිකේෂන් එකක්ම මෙතනින් ඩිසේබල් කරගන්න. මෙතන මම මගේ ඔඩියෝ මැනේජර් සහ Windows security notification එක ඇරෙන්න අනිත් හැම ඇප්ලිකේෂන් එකක්ම ඩිසේබල් කරගන්නවා. මොකද මට ඒක ඇප්ලිකේෂන් එකක්වත් මැෂින් එක ඔන් වෙද්දී ඔටෝමැටිකලි ඔන් වෙන්න අවශ්‍ය නැති නිසා. ඉතින් මේ ටික ගොඩක් බලපාන ඔයාගේ OS එක boot up වෙන ස්පීඩ් එක වැඩි කරගන්න මේ ටික ඩිසේබල් කරගෙන ක්ලෝස් කරන්න. Windows settings open කරගන්න. මෙතන settings කෙනෙක් ක්ලික් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට search bar එකේ settings ටයිප් කරාම මෙතනින් ඕපන් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ වගේ වින්ඩෝ එකක් ලැබෙනවා. එතනින් මේ privacy කියන ටැබ් එක සිලෙක්ට් කරන්න. එතනින් ඔයාලට පේන ඇති මේ ටික වෙලා තියෙනවා. Set app use advertising ID to make ads more interesting to your based on your apps activity. එකෙන් වගේ ID එක use කරලා එයාගේ වලට ads වලට details ගන්න තමයි මේ ටික තියෙන්නේ. මේව නම් අවශ්‍ය වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. මේ ටික ඔෆ් කරලා දාන්න. ඔෆ් කරලා තියෙනවා නම් එහෙම තියනන්න ඔන්න එකේ තියෙන නම් විතරක් ඒ ටික ඔෆ් කරලා දාන්න. ඊට පස්සේ පොඩ පහළට ගිහිල්ලා location කියන ටැබ් එකට යන්න. location ටැබ් එකට ගිහිල්ලා ඒකත් ඔෆ් කරලා දාන්න පුළුවන්. ඔයාලට පේනවා නම් මේ ටික ඔන්න එකේ තියෙනවා. ඒ ටිකත් ඔෆ් කරන්න. මොකද අපි location එක තියෙන එක මම හිතන්නේ වැදගත් දෙයක් කියලා. ඔයාලට ඒක වැදගත් කියලා හිතනවා නම් එහෙම තියෙන්න ප්‍රශ්නයක් නැහැ. ඊපස්සේ කැමරා කියන ටැබ් එකට යන්න. ඔයා නිතරම zoom video calls ගන්න කෙනෙක් නම් මේක ඔන්න එකේ තිබ්බට කමක් නැහැ. නැත්තම් එහෙම කෙනෙක් නෙවෙයි නම් මේක ඔෆ් කරලා දාන්න. ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව පහළට යන මේ apps ටික ඔයාගේ තියෙන ඔන්න එකේ නම් මේ ටිකත් ඔෆ් කරලා දාන්න. අර කලින් මම කිව්වා වගේ ඔයා ඔයාගේ PC එකෙන් video calls ගන්න කෙනෙක් නම් ඔන්න එකේ තියන්න. මොකද මේක ඔෆ් කරපුවාම අපහු වෙනම මේක on කරන්න ඕන video calls ගන්න. ඊට පස්සේ මේ notification tab එකට යන්න වම් පැත්තේ list එකේ මෙතන notification tab එක. එතනින් ගිහලා allow apps to access your notification ඒකත් off කරලා දාන්න. ඊට පස්සේ ආයෙත් මෙතන contacts කියන tab එකට යන්න. මේක off කරලා දාන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ ටික ඔන්න එකේ තියෙනවා නම් ඒකත් off කරලා දාන්න. ඊට පස්සේ phone calls කියන tab එකට යන්න. ඉතින් off කරන්න. ඊට පස්සේ email එකත් ඔෆ් කරන්න. messaging ඊට පස්සේ මෙතන radios කියලා ටැබ් එකක් තියෙනවා. ඒකත් දීලා ඒකත් ඔෆ් කරන්න. ඊට වෙන background apps කියලා තවත් ටැබ් එකක් තියෙනවා. මෙතනින් කියන්නේ මේ apps වලට අපි background එකේ run වෙන්න chance එක දෙනවා කියන එක. ඔයාට මේ ඔක්කොම ඕන නැත්නම් මෙතනින් ඔෆ් කරන්න පුළුවන් ඔක්කොම එකපාර. ඒ වලට සාමාන්‍යයෙන් වෙලාවම එක calculator එක වගේ ඕන නිසා මම මෙතනින් on කරලා මට අවශ්‍ය නැති ටික මෙතනින් ඔෆ් කර ගන්නවා. ඔයත් මේ ලිස්ට් එක පහළට බලාගෙන ගිහිල්ලා ඔයාට අවශ්‍ය නැති apps තියෙනවා නම් මෙතනින් මේ විදිහට ඔෆ් කරගන්න පුළුවන්. ඒකෙන් අපේ කම්පියුටර් resources අපිට තවත් උත්තර කරගන්න පුළුවන්.
මෙතන සර්ච් කරන්න notifications කියලා. ඒතර notification and action settings කියලා මේක select කරන්න. ආවද notification එකේ මේක off කරලා දාන්න. show notifications. ඒතර මේක automatic off වෙනවා. ඔයාට මේ වගේ notifications ඕනේ නම් මේක off කරන්න එපා. මේ දාලා තියෙන්නේ ඔයාට notification එන applications ඔයාලගේ අත්‍යවශ්‍ය apps තියෙනවා මේ වගේ notifications එන්න. මේක on කරලා ඔයාට මෙතනින් on ටික විතරක් off කරගන්න පුළුවන්. මට මේ ටික ඕන නැති නිසා මම මේ ඔක්කොම off කරලා දානවා. ඒ වගේම මේ ටිකත් මම off කරලා දානවා. off කරලා මේක window එක close කරගන්න. මෙතන gaming කියන tab එකට යන්න. මේකේ Xbox gaming bar කියන එක off කරගන්න. open Xbox game by using the button on control එකත් off කරගන්න. ඊට පස්සේ captures කියන tab එකට යන්න. captures කියන tab එකේ ඔයාලා game stream කරන කෙනෙක් නෙවෙයි නා විතරක් ගොඩක් අය නෙවෙයි. එහෙම නෙවෙයි නම් මේ තියෙන settings ටික off කරගන්න. ඊට පස්සේ මේ window එක close කරලා දාන්න. this PC icon එක right click කරන්න properties යන්න. properties වල advanced system settings කියලා දකුණු පැත්තේ තියෙන link එක click කරන්න. so මේ වගේ window එකක් හම්බ වෙනවා. ඒකෙන් advanced tab එක click කරලා performance යටතේ තියෙන settings click කරන්න. එතනින් අර මේ වගේ list එකක් හම්බ වෙනවා. මේ තමයි Windows system එකේ ලස්සන කරන්න දාලා තියෙන effect ටික. එතනින් මම නම් කරන්නේ custom කියන එක click කරලා මේ ඔක්කොම untick කරගන්න. smooth edges of screen font එකට tick එකක් දාගන්න. ඊට පස්සේ show shadows under mouse pointer ඒකට විතරක් මම tick දෙකක් දාගෙන apply කරනවා. start bar එකේ වගේ search bar එක run කියලා type කරන්න. ඊපස්සේ main application එක open කරගෙන මෙතන type කරන්න percentage mark එක TEMP අයත් percentage mark එක type කරලා okay කරන්න. ඊපස්සේ ඔයාලට folder එකක් open කරලා මෙතන තියෙන වගේ temporary files මේ වගේ ඇත්තටම කිසිම වැඩක් නැහැ. ඔයාලට පේන දේ මෙතන තියෙන items ගන්න සහ මේ තියෙන files ටික මේ files ඔක්කොම select කරලා shift delete දෙන්න. yes. මේ ඉතුරු වෙන්නේ දැනට මේ අපේ OS එක විසින් දැනට පාවිච්චි කරන ෆයිල් විතරක් මෙහෙම ඉතුරු වෙනවා. මේ ටික delete කරන්න දෙන්නේ නැහැ. මොකද ඒ ටික දැනට පාවිච්චි කරන නිසා. ඒ නිසා ඔයාලා මෙතන ටික් එකක් දාලා skip කියන වර්ණ එක දෙන්න. ආයෙත් search bar එකේ run කියලා type කරගන්න. මේ Windows window එකේ type කරගන්න temp prefetch. මම මේ keywords ටික පාර comment section එකේ දාන්නම්. ඔයාලට දෙන්න copy කරලා අරගෙන මෙතන paste කරගන්න. ඊට මේකත් okay කරගන්න. සර් වෙන මෙහෙම අය temporary files එකතු වෙච්ච window එකක් එනවා. control A press කරලා complete select කරගෙන shift delete දෙන්න. search bar එකේ run කියලා type කරගන්න. මෙතන type කරන්න regedit okay කරන්න. yes. මෙතනින් එන window එකේ current user කියන expand කරගන්න.
මෙතනින් පහට ගිහලා control panel වලට පේන ඇති ඒක ස්පෑන් කරගන්න. ඒකේ mouse කියන hold එක ක්ලික් කරන්න. ඉතින් මෙතන list එකක් එනවා. මේකෙන් අතවල ගන්න ඕන mouse over time කියන එක. මේ select කරේ mouse over time. මේක right click කරලා modify දෙන්න. ඊට පස්සේ මේකේ value එක තියෙන 400 ඔයා එක change කරගන්න 10 කියලා. okay then. ඒ list එකේ මෙතන desktop කියලා folder එකක් තියෙනවා. ඒක expand කරගන්න. එතනින් main list එකේ ඔයා තෝරගන්න ඕන මෙන්න show delay කියන file එක. මෙන්න show delay. කලින් වගේ මේක right click කරලා modify දෙන්න. මේ value එක change කරගන්න 10ට. okay then. ඊට පස්සේ මේ settings ටික apply වෙන්න computer එක restart කරන්න ඕන. search bar එකේ run කියලා type කරගන්න. මේ app එක open කරගන්න. මෙතන type කරන්න ms config කියලා enter කරන්න. ඊට මෙහෙම window එකක් open වෙනවා. මේකේ services කියන එක services කියන tab එකට ගිහිල්ලා මෙතනින් hide all Microsoft services කියන එකට ටික් එකක් දාන්න. ඊට පස්සේ okay. search bar එකේ services කියලා type කරගන්න. ඊසේ මෙන්න මේන app එක open කරගන්න. එතකොට ඔයාලට මේ වගේ window එකක් open වෙනවා. මේක යටටම ගිහිල්ලා Windows update කියන එක හොයාගන්න. මේක right click කරලා properties startup type කියන එක disable දෙන්න. disable දීලා මේක stop කරන්න. stop කරලා apply කරන්න. දැන් ඔයාගේ Windows update off කරලා තියෙන මේක සම්පූර්ණ නැහැ. මෙතන උඩට යන්න. උඩට ගිහිල්ලා search කරලා මෙතන පහට බලන්න තියෙනවා services එකක්. service එකක් background intelligent transfer service කියලා. මේකත් right click කරලා properties දෙන්න. properties දීලා කලින් වගේම disable stop apply. මේක කරාම ඔයාගේ Windows update තනිකරම නවතිනවා. ඒතකොට කියන්න ඕන Microsoft Store එකෙන් කිසිම application එකක් ඔයාගේ PC එකට install කරන්න දෙන්නේ නැහැ මේක කරාම. මම මේක කියලා දුන්නේ අදිසිය online game එක play කරද්දී ඒ වගේ අවස්ථාවක ඔයාගේ Windows එක run වෙනවා නම් මෙතනින් stop කරන්න පුළුවන්. ඒතකොට Windows update ඔක්කොම නවතිනවා. මම මේක recommend කරන්නේ නැහැ මොකද හැම වෙලේම ඔයාගේ OS එක up to date තියාගන්න. update කරලා ඉවරලා full update කරලා up to date OS එක තියාගෙන ඔයාලට මතක ඇති WannaCry ransomware එක attack කරේ Windows security update එක දාගත්තේ නැති PC වලට. ඒ නිසා හැම වෙලාවෙම ඔයාගේ PC එක ඔයාගේ OS එක up to date තියාගන්න. search bar එකේ defragment type කරපුවාම defragment and optimize drive කියලා පැක් වෙනවා. මෙහෙම ඉන්නේ නැත්තම් මේක ගන්න පුළුවන් ඔයාලට control panel යන්න. control panel ගිහලා administrative tools යන්න. administrative tools වල මෙතන තියෙනවා defragment and optimize drive කියලා එක open කරගන්න. ඊපස්සේ ඔයාගේ hard එක select කරලා optimize කියන එක click කරන්න. ඒ වගේම ඔයාගේ තියෙන හැම hard එකක්ම optimize කරගන්න මේ විදිහට. මේක 100% complete වුණාට පස්සේ close කරලා දාන්න. ඒ නැත්නම් minimize කරලා තියලා ඔයාගේ වැඩක් කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. අන්තිම කාරණය තමයි ඔයාලගේ recycle bin එක. ඒක නොදැනුවත්වම lobby space එකක් ගන්නවා. ඒකත් bin එක right click කරලා මම හිතන්නේ අවශ්‍ය කරන දේවල් නැහැ මේකේ. empty recycle bin කරලා bin එක empty කරගන්න.